ඉතින් කොහමද guys මේ Malitha PY YouTube channel එකේ. ඉතින් අද මම ඔයගොල්ලන්ට gaming earphone එක unboxing and review එකක් ගන්නලා තියෙනවා. ඉතින් PLEXTONE ආයතනයෙන් මට මේ earphone එක එවලා තිනවා ඕගොල්ලන්ට unbox කරලා review කරලා පෙන්නන්න මේකේ experience එක කොහොමද කියලා. ඉතින් අපි යමු වීඩියෝ එකට. හරි අපි දැන් යමු මේ earphone එකේ unboxing එකට. ඉතින් මුලින්ම අපි මේ box එක දිහා බැලුවාම අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ earphone එකේ photo එකක් ලස්සනට පේනවා. ඒ වගේම තමයි මේකේ ගහලා තියෙනවා MOWi brand එක සහ logo එක මෙතන තියෙනවා. ඒ වගේම RX1 dual microphone gaming headset කියලා තියෙනවා. ඉතින් dual microphone මොකක්ද? අපි ඒක බලමු මේ වීඩියෝ එකේ ඉස්සරහදී. මේකේ ඊටම විශේෂ microphone setup එකක් තියෙන අපේ audio එක ඊටම clear විදිහට ලබා දෙන්න මේ mic එකට පුළුවන් වෙලා තියෙනවා. අපි බලමු මොකක්ද මේ විශේෂත්වය කියලා. ඉතින් ඊළඟට මේක පිටිපස්ස ගත්තාම අපිට පිටිපස්සේ මේක අනිත් ස්පෙસિෆිකේෂන්ස් තියෙනවා. මොනවද මේ පැකේජ් එකේ ඉන්ක්ලූඩ් වෙන්නේ කියන දේවල් සහ විවිධ මේකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් අපිට භාෂා කීපයකින්ම බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට මේ box එකේ වෙන කිසිම විශේෂ දෙයක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් දැන් අපි box එක open කරලා බලමු ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් box එක open කරපුවම අපිට මුලින්ම බලා ගන්න පුළුවන් අපේ paperworks ටික. මේ paperworks වල මුලින්ම තියෙනවා warranty card එකක්. ඉතින් ඒකේ 1 year warranty කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම අපිට quick start guide එකකුත් භාෂා කීපයකින්ම මේකේ බලා ගන්න තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ packet එක ඕගොල්ලන්ට වෙනම බලා ගන්න පුළුවන්. අපි අපේ earphone එකට අමතරව පාවිච්චි කරන ear tips. ඉතින් ඔයාලා කනේ size එක ප්‍රමාණය අනුව ඔයාලට මේ ear tips මාරු කරලා පහසුවෙන් එදා කරන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාගේ mic එක කොලයකට සම්බන්ධ වෙන එකක් සහ තවත් ඇක්සසරීස් කීපයක් මේකෙදි බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ earphone එකට අමතරව මෙන්න මේ වගේ අමුතු ගැජට් එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේක තමයි මේ earphone එකේ විශේෂම උපාංගය. ඉතින් මේකෙන් මොකද වෙන්නේ කියලා කතා කරොත් මේක තමයි external mic එක. අපිට පුළුවන් මේක වෙනම අපි දැකලා තියෙන ලොකු headset එකක තියෙන mic එකක් වගේ වෙනම plug කරන්න පුළුවන් mic එකක් තියෙනවා. ඉතින් බලමු මේ quality එක කොහොමද කියලා. ඉතින් දැනට ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ වෙනම mic එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට සුපුරුදු විදිහට අපේ earphone එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ earphone එක ගැන කතා කරද්දී unit design එක තියෙන මම මෙතන කළු පාට ඕඩර් කරලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට Daraz එකේ ගියාම වෙන පාටවල් කැමති ඒවා රතු පාට, කොළ පාට සහ කළු පාට වගේ පාට කීපයකින්ම තෝරගන්න තියෙනවා. ඉතින් ඔයා කැමති පාටින් තෝරගන්න පුළුවන්. මම මේක තෝරගත්තේ කළු පාටින්. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේක කනට පහසු වෙන්න ඉතාමත් හොඳ හැඩයක් සහිතව තියෙනවා. ඒ වගේම පොඩි රබර් ටිප් එකක් තියෙනවා අපිට මේක කනට දාන්න පහසුයි. ඒ වගේම මේකේ කේබල් එක ගත්තාම ඔයගොල්ලන්ට එන්නේ ෆ්ලැට් කේබල් එකක්. ඒ කියන්නේ මේක රවුන්ඩ් කේබල් එකක් නෙමෙයි. ටිකක් පැතලි කේබල් එකක්. ඉතින් මේ වගේ කේබල්ස් ටිකක් පැටලෙනවා අඩුයි. පැතලි රවුන්ඩ් ඒකට සාපේක්ෂව නම පැටලෙන්නේ නැත්තේ නැහැ. හොඳ කේබල් එකක්, හොඳ ක්වොලිටි එකේ හොඳ ඝනකමකින් තියෙන කේබල් එකක් තියෙනවා. එකින්ද ඒකත් සාමාන්‍යයෙන් අපිට එදිනදා පාවිච්චියට හොඳයි. ඒ වගේම තමයි මේකේ තියෙන earphone jack එක ගත්තාම 3.5mm earphone jack එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ earphone jack එකේදී අපිට L shape jack එකක් තියෙන නිසා අපි gaming වලදී පාවිච්චි කරනවා නම් මේක අපේ phone එකට plug කරලා ඉතාමත් ලේසියෙන් මේ earphone එක තියෙද්දි අපිට phone එක අල්ල ගන්න පුළුවන්. ඉතින් මම දකින විදිහට ඒක ලොකු විශේෂත්වයක් තමයි gaming earphone එකක් ගත්තාම. ඒ වගේම තමයි මේ earphone එකේ මෙන්න මේ පැත්ත බැලුවම ඔයගොල්ලන්ට පේනවා PLEXTONE logo එක ගහලා තියෙන earphone දෙකම. ඉතින් හොඳ gaming look එකක් මේකෙන් ලබා දෙනවා. ඒ වගේම තමයි මේක මම කලින් කිව්වා වගේ කනට දාගන්න ඉතාමත් පහසුයි. ඉතින් අපි මේ earphone එකේ ear pieces තියා බැලුවාම අපිට මේක බැලුමට වම දකුණ මාක් කරලා නම් පේන්නේ නැහැ. නමුත් මේකේ තියෙන හැඩය අනුව අපිට උපකල්පනය කරන්න පුළුවන් මේක කොයි පැත්තද එන්නේ කියලා. මම මේක මෙන්න මේ විදිහට තමයි මේක එන්නේ. මේ තියෙන උල් හැඩයේ කොටස, මේ රබර් කොටස අපේ කනේ හැඩයට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. කනේ හොඳින් රැඳෙන්න. මොකද අපි හෙල්ලෙද්දී දැන් ඔයා හිතන්න ඔයා මේක දාගෙන ඔයාට ඕන වර්ක්අවුට් කරන්න උනත් පුළුවන් තත්ත්වයෙන් හොඳ grip එකක් මේකේ තියෙනවා. ඉතින් මේක මේ විදිහට කන්ට දාගන්න පුළුවන් ඉතාමත් පහසුවෙන්. මේ දෙපැත්තම කන්ට දාගත්තාම අපිට හොඳ සීල් එකක් ලැබෙනවා. ඉතින් මේක දාගත්තාම මට background noises ටිකක් අඩුවෙන් ඇහෙන්නේ නැතුවම නෙමෙයි. යම් කිසි ප්‍රමාණයක අඩුවීමක් තියෙනවා. ඒ වගේම හොඳ grip එකකින් මේක රැඳිලා තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කොයි විදිහටද මේක දැම්මහම මගේ පේන්නේ කියලා දෙපැත්තෙම. ඉතින් මේකේ mic එක අපි තව සම්බන්ධ කරේ නැහැ. ඊට කලින් අපි බලමු මේ විදිහට තමයි මෙන්න මේ වගේ ඉඩක් තියෙනවා අපේ කන් දෙක අතර. ඉතින් ඒක සාමාන්‍යයෙන් සාපේක්ෂව හොඳ ඉඩක්. ඒ වගේම මෙතන අපේ controlling unit එකක් තියෙනවා. අර පොඩි අපිට සද්ද අඩු වැඩි කරන්න කෝල් එකක් આવුත් මේක ආන්සර් කරන්න වගේ බටන් එකක් තියෙනවා. ඒ වගේම තමයි කේබල් එක තියෙනවා. ඒ වගේම ඊළඟට අපි මේ headset එකේ දිග ගැන කතා කරොත් මේක සාමාන්‍යයෙන් මීටරයක් විතර දිගක් තියෙනවා. සාමාන්‍යයෙන් අපිට game එකක් play කරද්දී මේක ඉතාමත් වටිනවා. දැන් යමු මේක විශේෂම දේ මොකද්ද? මේකේ dual mic setup එකක් තියෙනවා. මේක පළවෙනි mic එක තියෙන්නේ මෙන්න මෙතන. අපේ සාමාන්‍ය earphone එක ගත්තාම මෙතන mic එක තියෙනවා. ඉතින් මේ mic එක සහ තව mic එකක් තියෙනවා. ඒක මොකද්ද? මම ඔයගොල්ලන්ට කලින් පෙන්නුවා මේ mic එක මෙන්න මේක.
ඉතින් මේක ඔයගොල්ලෝ කොහෙටද attach කරන්නේ? මේක attach කරන්න ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම මෙන්න වගේ close up එකක් පෙන්නන්න. මේ close up එකේදී වගේ ඔයාලට මෙන්න මෙතනට මේ mic එක attach කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට mic එක attach කරාට පස්සේ ඔයගොල්ලන්ට ඒක කැමති විදිහට adjust කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ කැමති විදිහට adjust කරගෙන ඔයාට වගේ කන් දෙකට මේක දාගන්න පුළුවන්. ඉතින් මම දැන් දාලා පෙන්නන්න කොයි විදිහට mic එක හිටින්නේ අපේ කොයි හරි හිටින්නේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට මම කලින් කිව්ව විදිහට මේ earphone දෙක අපිට දාගන්න පුළුවන්. දාගත්තට පස්සේ ඔයගලන්ට මෙතන mic එක තියෙනවා. ඉතින් mic එක ඔයාට පුළුවන් මේ විදිහට adjust කරගන්න මේ කැමති විදිහට. අපි සාමාන්‍ය gaming headset එක දකින විදිහට මේ විදිහට mic එක අපේ කට ළඟට මෙන්නේ නැහැ. මේ පේන යම්කිසි දුර පරතරයක් තියෙනවා. නමුත් ඒකෙන් එහෙම බාධාවක් වෙන්නේ නැහැ. අපි ඉස්සරහට sound test කරලා බලමු කොහොමද mic එකෙන් සහ මෙතන තියෙන single mic එකෙන් එන්නේ කියලා. ඉතින් දැනට මෙන්න විතර design wise කරනවා. ඉතින් හොඳ design එකක් තියෙනවා. ඔයගලන්ට පේනවා මේ mic එක හොඳින් එහාට මෙහාට කරන්න පුළුවන් සහ කනේ ඉතාමත් පහසුයි. බරක් නෑ. සාමාන්‍ය මේ වගේ ලොකු ඉයර්ෆෝන් එකක් ගත්තම මම දැකලා තියෙන දේ තමයි මේවා මෙටල් ෆිනිෂ් එකෙන් එනවා ටිකක් බරයි හැබැයි. නමුත් මේකෙන් ප්ලාස්ටික් ෆිනිෂ් එක. ඔයගොල්ලන්ට මේ බලා ගන්න පුළුවන් ප්ලාස්ටික් ෆිනිෂ් එක මැට් බ්ලැක් ෆිනිෂ් එක. ඉතින් මේක එච්චර බර නැහැ. නමුත් හොඳ ගේමින් ලුක් එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මීටත් වඩා හොඳ කැපිලා පේන ගේමින් ලුක් එකක් අවශ්‍ය නම් ඔයගොල්ලන්ට පුළුවන් රතු පාට එහෙම නැත්නම් කොළ පාට වගේ යන ලස්සන පාටවල් තියෙනවා ලුමිනස් කලර්ස් වගේ ඒවා. ඉතින් ඒ කලර්ස් පාවිච්චි කරොත් ඔයගොල්ලන්ට තවත් හොඳ ගේමින් එක්ස්පීරියන්ස් එකක් ඒකෙන් පාටෙන් එන්නේ නැහැ. නමුත් ඔයගොල්ලන්ට ලස්සන පෙනුමක් ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මේකේ sound quality ගැන. හරි ඉතින් අපි දැන් මේකේ sound quality එක කොයි වගේද කියලා බලමු. ඉතින් මම මේ විදිහට phone එකට plug කරගන්නවා. මම කලින් කිව්වා වගේ ඔයාලට බලා ගන්න පුළුවන් phone එකට plug කරපුවම මෙන්න වගේ L shape එකක් තියෙන නිසා අපිට ලේසියෙන් phone එක අල්ල ගන්න ලේසියි. ඒතකොට game එක play කරන වෙලාවට phone එක අල්ල ගන්න. දැන් වෙනම මෙතන අර දිගට තියෙන එකක් තිබ්බනම් එහෙම අපිට ටිකක් කරදරයි මේක අල්ල ගන්න. ඉතින් ඒකත් එක්ක මම ඉතාමත් හොඳ advantage එක විදිහට මෙන්න මේ L shape එකේ earphone jack එක දකින්නවා. දැන් අපි බලමු මේකේ sound quality එක කොහොම වෙයිද කියලා. හරි ඉතින් මේක sound quality එක ගැන කතා කරද්දී මම මුලින්ම earphone දෙක ගැලවුව හේතුව තමයි මේක earphone දෙක ගහගත්තාම යම් තාක් දුරකට මේක sound isolation වෙනවා. ඉතින් ඒ වගේ වෙලාවට කතා කරන්න ටිකක් අමාරුයි. ඒ කියන්නේ මේක හොඳ seal වීමක් සිද්ධ වෙනවා මේ earphone එකේ. ඉතින් අපි sound quality එක ගැන කතා කරොත් යම් මේක 1500 වගේ range එකේ තියෙන earphone එක. ඉතින් ඒ වගේ range එකේ තමත් හොඳ sound quality එකක් තියෙනවා. මම සාමාන්‍යයෙන් primarily පාවිච්චි කරන earphone දෙක තමයි මගේ තියෙන JBL earphone දෙක. මට ඒක model name නම් මතක නැහැ. නමුත් ඒක සාමාන්‍යයෙන් රුපියල් 5000ක වගේ range එකේ යන එක. ඉතින් ඒකයි මේකයි මම සංසන්දනාත්මකව බැලුවාම ඒකත් මේකත් අතර වැඩි වෙනසක් නැහැ. වෙනසක් නැත්තේ නෑ. නමුත් ලොකු වෙනසක් නැහැ. මේක 1500ක වගේ මුදලට ගත්ත එකයි අර 5000ක වගේ මුදලකට ගත්ත එකයි අතර ඒ තරම් ලොකු gap එකක් මිලේ gap එක වගේ sound quality gap එකක් නැහැ. ඉතින් මේකේ සාමාන්‍ය balance බේස් එකක් තියෙනවා. ඉතින් මේක ගොඩක් බේස් නෑ. අර ගොඩක් බේස් අහන කෙනෙක්ට නෙවෙයි. මේක සාමාන්‍ය හොඳ බැලන්ස් බේස් එකක් තියෙනවා. ඒ වගේම තමයි අනිත් මිඩ් සහ ට්‍රෙබල් වගේ දේවල් හොඳ බැලන්ස් මියුසික් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක විශේෂයෙන්ම ගේමින් වලට හදලා තියෙන ඉඳලා ගේමින් වලදීත් හොඳ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් මේකෙන් ලබා ගන්න පුළුවන්. මොකද අපි මියුසික් වලදී තරම් ගේමින් වලදී සවුන්ඩ් ක්වොලිටි එකට වඩා අපි බලන්නේ හොඳ ස්ටීරියෝ මියුසික් එකක්. ඉතින් ස්ටීරියෝ සවුන්ඩ් එක. ඉතින් මේකෙදි මම හිතනවා මේ හොඳ සවුන්ඩ් එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි කියලා. දැන් අපි බලමු මේකේ මයික් ක්වොලිටි එක කොයි වගේද කියලා. හරි මම ඉතින් දැන් මේ RX1 earphone එක මගේ කැමරා එකට ප්ලග් කරගත්තා. දැන් අපි බලමු මේකෙන් කතා කරලා දැන්ටත් මම ඉතින් මේ කතා කරන්නේ. ඉතින් ඕනොට බලා ගන්න පුළුවන් කොයි වගේ සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අපි ගේම් එකක් ප්ලේ කරන වෙලාවට අපේ සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ මට්ටමක තමයි තියෙන්නේ. දැන් මේ වයර් එක ඇදිලා හින්දා මෙච්චර දුර තියෙන්නේ. නැත්නම් අපි සාමාන්‍යයෙන් මේ වගේ මට්ටමක මයික් එක තියෙනවා. ඕනොට බලා ගන්න පුළුවන් කොයි වගේද වොයිස් ක්වොලිටි එක තියෙන්නේ කියලා. ඉතින් අපි මෙහෙම්මම අපේ අර එක්ස්ටර්නල් මයික් එකත් ප්ලග් කරලා බලමු කොයි විදිහට මේ සවුන්ඩ් එක වෙනස් වෙන්නේ කියලා. හරි මම දැන් මේ එන එක්ස්ටර්නල් මයික් එක සෙට් කරගෙන තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට දැන් තේරෙනවා කොහොමද මේ මයික් එකේ වෙනස තියෙන්නේ. ඉතින් මේ මයික් එක අපිට ඕන විදිහට වෙනස් කරන්න පුළුවන්. ඒතකොට ඒ වෙද්දි මගේ හඬත් සමහර වෙලාවට ඇහෙන්නේ නැතුව යයි. මොකද මේක noise cancellation mic එකක් තියෙන. එතකොට අපේ noise එක අවට තියෙන noise එක cancel කරනවා. ඒක නිසා අපේ කට ළඟින්ම මේ mic එක තියෙද්දි ඒ අපේ කතා කරන වචන ටික විතරයි මේකෙන් ඇහෙන්නේ. ඒක නිසා මේක වඩාත්ම අපේ මේ වගේ ළඟින් තියෙන්න ඕනේ. ඉතින් මේක ඇතර ගත්තොත් සද්ද ඇහෙන්නේ නැහැ. ඉතින් මම දැන් මගේ සාමාන්‍ය mic එකට මාරු වෙලා මම කතා කරන්නම් මේකේ අනිත් දේවල් පිළිබඳව. හරි. ඉතින් මොකක්ද මේ තියෙන mic එකේ විශේෂත්වය? ඉතින් මේ mic එකේ විශේෂත්වය තමයි අපේ අවට තියෙන ශබ්ද ටික cancel වෙනවා. ඉතින් noise එක cancel වෙනවා. ඉතින් noise එක cancel වෙලා අපිට හොඳ audio input එකක් ලබා දෙනවා මේ mic එකෙන්. ඒ වගේම තමයි මේ තියෙන mic එකෙනුත් sound එක ගන්න. ඉතින් මේ mic දෙකෙන්ම sound එක ගද්දි මේකෙන් ගන්නේ noise එක, මේකෙන් ගන්නේ voice එක. තේරුණාද? මේකෙන් ගන්න අපේ කටහඬ, මේකෙන් ගන්නවා අපිට තියෙන අනම්මන සද්ද. ඉතින් මේකෙන් ගන්න සද්ද ටික මෙයා කැන්සල් කරලා දාලා මේකෙන් එන කටහඬ විතරයි ගන්න. ඉතින් ඒකෙන් මේගොල්ලන්ට හොඳ ඔඩියෝ අවුට්පුට් එකක් දෙන්න මේක ප්‍රයෝජනවත් වෙලා තියෙනවා. ඒ වගේම තමයි අපිට මේක ඕන වෙලාවට ගලවලා අයින් කරන්න පුළුවන් නිසා ඔයා හිතන සාමාන්‍ය බස් එකක වගේ ඕක මේක දාගෙන යනවා නම් ඒත් ප්‍රශ්නයක් නැහැ. මේක ගලවලා ඔයාට දාගෙන යන්න පුළුවන්. ඒ වගේම ගේම්ස් ප්ලේ කරන නඩ ඔයාට ඉතාමත් පහසුවෙන්
මේක ප්ලග් කරගෙන ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම මේ වගේ ගේම්ස් ප්ලේ කරන්න අවශ්‍ය වෙන්නේ ඕගොල්ලන්ට මල්ටිප්ලේයර් ගේම්ස් ගන්න. ඉතින් ෆ්‍රී ෆයර් ගහන කට්ටිය ඉන්නවා. තවත් වෙනම PUBG ඒ වගේ ඒවලදී අපි කතා කර ගහනවා. ඉතින් ඒ වගේ කතා කර ගන්න ගේම් එකේදී මේ ඉයර්ෆෝන් එක ඉතාමත් වැදගත් වෙනවා. ඒ වගේම තමයි මම කලින් කිව්ව විදිහට ඕගොල්ලන්ට මේක මියුසික් අහන්නත් ඉතාමත් හොඳ ඉයර්ෆෝන් එකක්. මොකද මේකේ මිලත් එක්ක කියන්නේ 1500ක වගේ මුදලකට ගන්න පුළුවන් ඉයර්ෆෝන් එකක් හැටියට ඕගොල්ලන්ට ඉතාමත් වටින හොඳ එක්ස්පීරියන්ස් එක මේක ගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මේක ගන්න කොහොමද කියලා. ඉතින් මේක ගන්න පුළුවන් වෙන්නේ Daraz එකෙන්. Daraz එකේ තියෙන PLEXTONE ලගේ ස්ටෝර් එක. ඉතින් මේ PLEXTONE කියන බ්‍රෑන්ඩ් එක ගැන මම ටිකක් කතා කරා. PLEXTONE කියන්නේ චයිනා වල තියෙන බ්‍රෑන්ඩ් එකක්. මේක ටිකක් ළඟදී පටන් ගත්ත එකක්. ඒ වගේම මේගොල්ලන්ගේ ගේමින් ඉක්විප්මන්ට්ස් ගොඩක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ගේමින් විශේෂයෙන්ම ගේමින් හෙඩ්ෆෝන්ස් සහ ගේමින් ඉයර්ෆෝන්ස් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ගේමින් ඉයර්ෆෝන්ස් එක ඔයගොල්ලන්ට කැමති එකක් තෝරගන්න පුළුවන්. මම මේ අද ගෙනල්ලා තියෙන්නේ MOWi RX1 කියන ගේමින් ඉයර්ෆෝන්. ඉතින් මේ ඉයර්ෆෝන් එක මම කලින් කිව්වා වගේ මම පල්ලේ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාලා තියෙනවා ඔයගොල්ලන්ට මේක buy ගන්න. ඒ වගේම මම පොඩි කූපන් කෝඩ් එකකුත් පල්ලෙන් දාලා තියෙනවා. ඒ කූපන් කෝඩ් එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට පොඩි ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි අනිවාර්යෙන් ඔයා මේ වගේ එකක් පාවිච්චි කරනවා නම් ඔයාගේ එක්ස්පීරියන්ස් එක දාන්න මේ බ්‍රෑන්ඩ් එක කොහොමද ඔයා කොයි වගේද මේකේ එක්ස්පීරියන්ස් එක කොයිතරම් මේක ඩියුරබල්ද. ඉතින් මොකෝ මම මේක පාවිච්චි කරා විතරයි මේ කොයිතරම් ඩියුරබල්ද මට මේ දැනෙන විදිහට මේ ගොඩක් හොඳ ඩියුරබල් මැටීරියල්ස් වලින් හදලා තියෙන්නේ. ඔයාගේ එක්ස්පීරියන්ස් එක මේකත් එක දාන්න. ඉතින් ඔයා buy කරනවා නම් අනිවාර්යෙන් පල්ලේ තියෙන link එකෙන් හෝ Daraz එකේ PLEXTONE කියලා search කරලා PLEXTONE store එකෙන් මේ ඉයර්ෆෝන් එක ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් මේ වගේ ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකින් ආයෙ දවසක හම්බෙමු.